හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මේ මොකද බිහඳු ව්ලොග්ස් එක තමයි එකතු වෙලා ඉන්නේ. මං එයාගේ අයියා ගැන මේ පොර වූ මේ Emotional damage. අපි මේ වැඩක් කරන්න ගියා. මෙතන ඔයාලා බලලා ඇති මෙච්චර කෝටු ගොඩක් මොකටද කියලා. මේ පේන්නද ටෙන්ට් අන ටෙන්ට්. ඉතින් අපි ඔක්කොම ලස්සනට කරා, හරිද? අම්මට. ලස්සනට කරා, හැබැයි වැඩේ අවුල්. මේ ටික ඔක්කොම ලස්සනට ගාලා උඩට මේ තියෙන කෝටු ටික ඔක්කොම දාලා හොඳටම ගහලා තිබ්බා. බිල්ලට දැම්මා. ඉතින් මේ ඊට පස්සේ අපි ගහලා තියෙද්දි මේ දැන් මෙතන නෑ අපි ටෙස්ට් කරලා නැත්තම් වහලෙත් ගාලා මේ ඔක වැටෙද්දි. ඔව්. ඊට පස්සේ මූ ඉඳගත්තා. ඒ ඌ ඉඳගත්ති අවුලක් නෑ. ඊට පස්සේ දෙන්නෙක් ඉන්න ඉන්න මාත් නැගලා බැලුවා. ඉතින් මාමත් නැග්ගට පස්සේ තමයි මේක දෙතන බඩ ටස් කලා කරගෙන වැටුණා. බියඳු මෙතන වැටුණා. මේ දැන් අපි මේ ඒක පල. මේ අපි මේ සයිස් විදියට පොඩි කෝටු කෑලි කපාගෙන ගහලා ඒ සයිස් එකට කරන්න තමයි වෙන්නේ. ඉතින් මේ ඉතින් යාළුවනේ එතකොට අපි රෑට අපි වීඩියෝ එක ඔක්කොම කරලා අපි රෑට සෙට් වෙමු. ඉතින් එතකන් අපි දෙන්නම ගිහින් එන්න. ඉතින් එදාට බලාගමු. අද රෑ හරියටම කීයටද බං එන්නේ? හයට. 6 වෙනකොට අපි එනවා. සරි සරි සරි. 6 වෙනකොට එනවා. ඉතින් ඒ වෙලාවට බලමු. එහෙනම් අපි ගිහින් එන්න. එපා විපතක් නෑ. ඉතින් ඒ වෙලාවට සෙට් වෙමු කියලා. ඉතින් අපි යනවා. ඉතින් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. මිය යන්න. ඉතින් මේ අපි යනවා. ඉතින් ආය හවස හයට හම්බෙමු. ඉතින් එතකන් ඔයාලට ගුඩ් බයි. ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මේ කියන්න කැමති මේක දැන් අපි හැදුවා. හදලා දැන් මේ පොළු ටික දාගන්න ගමන් තමයි ඉන්නේ. ඉතින් මේ අපි තාම වැඩේ කරගෙන යනවා. මේ අපිට දැන් මේ පට්ටම මහන්සියක් තියෙන. ඉතින් මේ මම පොඩ්ඩක් රෙස්ට් එකකට ආවා. මේ කට්ටිය වැඩ කරලා. මේ රෙදි ගලවන් ඉන්නේ පැය 24ක් තිස්සේ. ඌ අද දවසේ රෙදි ගලවන් ඉන්නේ. මේ ඉතින් මේ අපි මේක අපේ මේ අපේ මේක ගැලවිලා තියෙන්නේ දැන්. ටෙන්ට් එකක් ගහලා තියෙන්නේ. ටෙන්ට් එකක් ගහලා තියෙන්නේ. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ කියන්න කැමති මේ අපි ඔක්කොම දැන් එකට ඒ ඉන්නේ බිහඳු මෙයාගේ YouTube channel එක තමයි මං මේ ඒවා කරලා තියෙන්නේ. මේ පොඩ්ඩක් ඒ මූ ඒ ඉතින් මේ අපි දැනටමත් වැඩේ කරගෙන යන්නේ. දැන් මේ මං හිතන්නේ අපි මිටි තුනක් විතර ගෙනාවනේ. තුනයි නේ. තුන හතරක් ගෙනාවනේ. උඹ තනියෙන් එකක් ගෙනාවේ නිකන්. කෝටු නිකන් ගෙනාවා. මිටි හතර පහක් විතර ගෙනල්ලා තියෙනවා අපි මේ. ගාන හොයාගන්න බැරි. ඒ නෑ මේක යට නෑ. ඕක දාන්න අර කොනට. ගයිස් මට මහන්සි ඉඳා මේ අපි තව චුට්ටකින් සෙට් වෙමු. ඉතින් මේ බිහඳු ව්ලොග්ස් මේ තමා මේ මං බිහඳු ව්ලොග්ස්. ඉතින් මේ අපි හවස හයට එනවා. ඉතින් එතකොට බලාගන්න. ඉතින් අදට ගිහින් එන්න. ඉතින් මේ අදට යනවා මේ බිහඳු ගේ ව්ලොග්ස්, බිහඳු ව්ලොග්ස් තමයි මම මේ වීඩියෝ කරන්නේ. එයාට වැඩ වැඩි හින්දා. ඉතින් ඒ වෙලාවට බලාගමු. එහෙනම් අපි බයි..